දැන් වර්තමානයේ නෝනා සතර අපාය කියන්නේ කමඨහනක් නෙමෙයි. සතර අපාය කියන්නේ මේ විනෝදාංශයක්. එහෙම නැත්නම් ජීවිකාවක්. කෙනෙක්ගෙන් ඇහුවොත් ඔයාගේ විනෝදාංශය මොකද්ද කියලා එයා කියන්නේ බල්ලෝ ඇති කරනවා. නැත්නම් මාළු ඇති කරනවා. නැත්නම් කුරුල්ලෝ ඇති කරනවා. දැන් එතකොට මොකද්ද මේ කරන්නේ? විනෝදාංශයක්ද? මිච්ඡා ජීවයක්. සත්තු වෙලඳන් කිරීම මිච්ඡා ජීවයක්. සත්තු ඇති කරන හැම කෙනාම සත්තු වෙලඳන් කරනවනේ නේ. බල්ලෝ ඇති කරන කෙනා ඒ බල්ලෝ වෙලඳන් කරනවා. නේද? පැටව හදලා. කුරුල්ලෝ ඇති කරන කෙනා කුරුල්ලෝ පැටව හදලා වෙලඳන් කරනවා. මාළු ඇති කරන කෙනා ඒවා විකුණනවා. ඒ කියන්නේ එතන අනිවාර්යයෙන්ම සත්ත්ව වෙලඳාමක් ඒ කියන්නේ කවදාක්වත් නොවන ආරෂ්ඨාංගික මාර්ගයේ වැඩිම මිච්ඡා ආජීවය තුල ඉන්නවා. ඒගොල්ලෝ දන්නේ නැහැ මොකද්ද කරන්න කියලා. දැන් සමහරු ඇවිල්ලා කියනවා නෑ ස්වාමීන් වහන්සේ. අපි මේ කුරුල්ලෝ හදන්නේ මේ කුරුල්ලෝ ඇරියොත් ඒගොල්ලෝ මරාගෙන කනවා. දැන් එහෙම ඉන්නවනේ කුරුල්ලෝ జాති. ඒගොල්ලන්ව ඇරලා හදන්න බැහැ නෝනා. ඒගොල්ලෝ කූඩු කරලාමයි හදන්න ඕනේ. ඔය ලව් බර්ඩ්ස් ලා කියන එහෙම ඉන්නව නේද? ඒගොල්ලන්ව කූඩු වල ඒගොල්ලෝ කවදාකවත් එළිය ඇරලා හැදුවොත් එහෙම අනිත් කුරුල්ලෝ කොටලා මරනවා. අපේ ස්වාමීන් වහන්සේ දැන් ඒ වගේම ඇති කරන සත්තුන්ට වැඩිදුර පියාඹන්න බැරි වෙන්න මේ සත්තුන්ගේ තටුත් කපනවා. දැන් ඒක අපි තටු කපන කතාව දැන් පරියන්ගේ හුඟක් මේක වෙන්නේ. ඒතකොට අර සත්තුන්ගේ නෝනා දැන් ඒගොල්ලෝ නිදහසට කාරණා කියනවා. දැන් සත්තු ඇති කරන්න එපා කූඩු කරලා සත්තු එකකින් වැරදි කිව්වම ඒගොල්ලෝ නිදහසට කියන්නේ නෑ. මේ සත්තු ඇරියොත් මේ සත්තුන්ව අනිත් සත්තු කොටලා මරනවා. ඒ නිසා මම යහපතක් කරන්නේ. නමුත් යහපතක් කළත් ඒගොල්ලෝ සත්තු හදලා විකුණනවා නම් ඕන අනිවාර්යයෙන්ම මිච්ඡා ජීවය තුල ආරෂ්ඨාංගික මාර්ගෙ බෙදෙනවා. දැන් ඔබතුමිය හිතන්නකෝ දැන් කුරුල්ලෝ වර්ගේ ඉන්නවා. ඒගොල්ලෝ කූඩු කරලාම හදන්න ඕනේ. ඒගොල්ලෝ ඇරියොත් නෝනා අනිත් සත්තු කොටලා මැරෙනවා. දැන් ඔබ මොකද එතකොට කියන්නේ ඒ ගැන? ඒ නිසා මේ සත්තු අපි කූඩු කරලා හැදිය යුතුයි කියලාද ඔබ කියන්නේ? එතකොට මොකද්ද කරන්නේ අපි? ඒ ආකාරයට සතුන් සෑදීමෙන් වැළකීමයි කළ යුත්තේ ස්වාමීන් වහන්සේ. අපිට දරුවෝ එයාගේ අකුසල් විපාක වළක්වන්න බෑ. දැන් ඒ සත්තු දැන් නිදැල්ලේ කාක්කෝ ඔය කුරුල්ලෝ පරවියෝ කුරුල්ලෝ දසදහස් ගණන් වර්ග ඔය නිදැල්ලේ හැසිරෙනවනේ. නමුත් ඒගොල්ලන්ව කවුරුත් අල්ලන් කන්නේ නෑනේ. ඒගොල්ලන්වත් ඔය රාජාලි උකුස් ඇවිල්ලා ගහන අවස්ථා තියෙනවා. ඒ අර නෝනා ඒගොල්ලෝ සමාජය තුල කැලේ තුල නිදැල්ලේ කාලා බීලා හැසිරෙනවනේ. ඒතකොට දැන් මේ සත්තුන්ටයි නිදැල්ලේ හැසිරෙන්න බැරි. දැන් මේ හිතන්න ඕන නුවණින් මෙනෙහි කරන්න ඕන. දැන් කපුටෙක් නිදල්ලේ හැසිරෙද්දි පොල් කිච්චෙන් නිදල්ලේ හැසිරෙද්දි ගේ කුරුල්ලෙක් වී කුරුල්ලෙක් නිදහසේ හැසිරෙද්දි ගිරවෙක් මයිනෙක් නිදහසේ හැසිරෙද්දි නෝනා අර කුරුල්ලන්ට නිදහසේ හැසිරෙන්න බැරි කූඩු කරලම තියන්න ඕනේ. ඇයි කියලා ඔබ හිතන්නේ නැත්තේ? හේතුඵල ධර්මයක්. අද බන්ධනාගාරයට යන්න කොළඹ බන්ධනාගාරේ ඉන්නවා නෝනා ඇපදීලා නිදහස ගන්න පුළුවන් අය. නමුත් ඒගොල්ලෝ ඇප ගන්නේ නැහැ. ඒගොල්ලන්ට පුළුවන් හෙට නීතිඥ මහත්තයෙක් උදලා ඇප දීලා එළියට යන්න. බාර ලොකු ඇප තියලා. නමුත් ඒගොල්ලෝ ඇප තියලා එළියට යන්නේ නැහැ. ගියොත් මරනවා. ඒතකොට ඒගොල්ලන්ගේ ආරක්ෂාව උදෙසා ඒගොල්ලෝ බන්ධනාගාරේ ඉන්නේ. අන්න ඒ වගේ මේ කුරුල්ලා කූඩු කරලා තියන්න ඕනේ. අර එළියේ ඉන්න සෑම කුරුල්ලට වඩා මෙයාගේ අකුසල් වැඩි. ඒ කියන්නේ මේ නිදල්ලේ හැසිරෙන කපුටෙකුට, ගිරවෙකුට, මයිනෙකුට වඩා ඔය කූඩු කරලා තියෙන සතා බලවත් සාංශාරික අකුසලයක් ඉන්න සතෙක්. ඒ නිසා යාට විවෘත පරිසරයට යන්න බැහැ මරනවා. අර බන්ධනාගාරය ඇතුලේ ඇප ගන්න නැතුව ඉන්නේ ඇයි? එළියට ගියොත් මරනවා නෝනා. ඒතර එළියේ ඉන්නවට වඩා යාට බන්ධනාගාරය ඇතුලේ ආරක්ෂාව හොඳයි. ඒ නිසා බන්ධනාගාරය ඇතුලේ ඉන්න අවශ්‍ය කාලෙදී. ඉතින් ඒ වගේ අර කුරුල්ලා කියන්නේ නෝනා මොන අකුසල් සංස්කාරයද කියලා බලන්න. නිදල්ලේ හැසිරෙන්නවත් පිනක් එයාට නැහැ. ඒතකොට ඒසා බලවත් අකුසල් කන්දක් නෙමේ කූඩු කරලා කන්න දීගෙන මේ විනෝදාංශයක් කරගෙන ඉන්නේ. විනෝදාංශයක් බවට පත් කරගෙන ඉන්නවා. ඒ නිසා නිරතුරුවම නෝනා අපි මේ සෑම දෙයක්ම අපි දකින්නේ අප කෙරෙහි අපි තාම කෘතවේදීභාවය ඇති කරගෙන නැහැ. කෘතවේදීභාවය ඇති කරගෙන නැහැ. අනුන්ට අනුකම්පා කරන්න යනවා තමාට තාම අනුකම්පා කරගෙන නැහැ.